අනේ දෙවියනේ මට සල්ලි ටිකක් ඕනා. We wish you a Merry Christmas. We wish you a Merry Christmas. We wish you a Merry Christmas and ඒ අදත් ඉන්නවනේ අර ගෝතියා කිසිම වැඩක් කරන්නේ නෑ, බෝක්කුවරත් කර කර ඉන්නවා. ඉඳ ඕකටත් දෙන්නම්කෝ මං හොඳ වැඩක්. අද රැට බාබකිව් පාරක් දාලා. මොකද්ද සුද්දා බාබකිව් කතාව? නෑ අයියේ, අර එහා ගෙදර අංකල් කිව්වා අද රැට බාබකිව් පාටියක් දාන්න රුපියල් 500ක් දෙන්නම් කියලා. ෂා මරුනේ සුද්දා, මාත් එන්නම්කෝ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා අයියේ. අංකල් කාරයා කිව්වේ පාර යන 10 දෙනෙක්ට විශ් කරන්න කියලා. මට ඒක සෙට් වෙන්නේ නෑ අයියේ. ඕක මොකද්ද සුද්දා? මං කරන්නම් අපි දෙන්න පාටිය දාමු. Merry Christmas! මරු ආතල් එක. හොඳට ඇඳුණා. Merry Christmas! ඒ සුද්දෝ දැන් නම් ඇති ඈ මං නිකන් බොරුවට චාටර් වුණා. දැන් ඉල්ලගනි රුපියල් 500. මොන 500ක්ද අයියේ? මං මේ බෝක්කු උඩට වෙලා කාලේ කකා ඉන්න ඔයාට වැඩක් දෙන්න හැදුවේ. කොහොම හරි අද දවසේ නත්තල් මෝඩයා වුණානේ. බයි..